මේක 1019ක් තමයි වෙන්නේ මේ දෙකම. ආයුබෝවන්, අඩුවට.lk වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. අඩු මිලට හොඳම බඩු මෙතනින්. ඔන්න හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනාම. මම දැන් වීඩියෝ එකක් දාන්නේ සෑහෙන කාලයකට පස්සේ. අද බලමු එහෙනම් මේ වීඩියෝ එකෙන් මම මොනවද අරන් ආවේ කියලා. මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වොච් එකකුයි ඉයර්බඩ්ස් එකකුයි තියෙනවා. මේක ඔයගොල්ලන්ට කොම්බෝ පැක් එකක් කිව්වොත් ඒ වගේ තමයි. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රුපියල් 1019ක් කියලා තියෙනවා මේක. 1019ක් තමයි වෙන්නේ මේ දෙකම. ඔයගොල්ලන්ට මේක ගෙන්නපු අය බලා ගන්න පුළුවන් මොනවද කියලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙතනට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මේක ඔඩර් කරපු අය කියනවා මේක මාරම ක්වොලිටි ඔඩර් එකක්. වගේම ඩෙලිවරි කරපු කෙනා හරිම සුහදශීලී, ක්වොලිටි එක ආයි කියන වචන නෑ, thank you for the rush. ඒ කියන්නේ එයාට ඒ විදිහට වොච් එකයි ඉයර්බඩ්ස් එකයි දෙකම ඒ ගානට හම්බෙලා තියෙනවා. එතකොට තව කට්ටිය කමෙන්ට් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක වැඩි දෙනෙක් හැබැයි ඔඩර් කරලා නෑ. මේක ඔඩර් කරලා තියෙන්නේ 23 දෙනා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ෆ්‍රී ෂිපින් කූපන් එකක් තියෙනවා. අපිට ඕන එකත් කලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනට ගිහුවාම මේකේ තියෙනවා buy now කියලා ඔප්ෂන් එකක්. මේක ඔඩර් කරගන්නවා නම් මෙතන buy now කියන එක ටච් කරලා ඉවරලා ඔයගොල්ලන්ට මෙතනින් පාට, ඒ කියන්නේ වොච් එකේ පාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වුණාට දැනට මෙතන තියෙන්නේ කළු පාට වොච් එක විතරයි. ඒ කියන්නේ අනිත් දෙකම මේ වෙද්දි ඉවරලා තියෙන්නේ. මේකත් මං හිතන්නේ වැඩි දවසක් තියෙයි කියලා. ඔයගොල්ලෝ පුළුවන් තරම් ඉක්මනට මේක කැමති නම් ගෙන්න ගන්න පුළුවන්. මේ විදිහට කළු පාට එක සිලෙක්ට් වෙලා තියෙන කොහොමත්. ඊට පස්සේ ඔයගොල්ලන්ට යට බලා ගන්න පුළුවන් buy now කියලා බටන් එකක් තියෙනවා ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන දාලා තියෙනවා ඩෙලිවරි එක 425යි වොච් එකේ ඉයර්බඩ්ස් එකේ ගාන 1019යි කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිස්කවුන්ට් හම්බෙන්නේ නෑ. එතකොට ඔයගොල්ලන්ගේ ෂිපින් එක 425යි වොච් එකේ ගාන ගෙවලා ඔක්කොම සම්පූර්ණ ගාන වෙනවා 1459ක්. ඔයගොල්ලන්ට මේ 1459 ගෙවලා ඉවරලා මේ වොච් එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ගෙදරට ආපුවම සල්ලි දීලා ගන්නත් මේක ඔඩර් කරගන්න පුළුවන්. එහෙනම් මගේ පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි ලින්ක් එකේ දාලා තියෙනවා මේකට යන ලින්ක් එක. ඔයගොල්ලෝ ඒකෙන් ගිහිල්ලා මේක ඔඩර් කරගන්න කැමති අය. එහෙනම් තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකල් අද මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා.